ඉස්කෝලේදී හරි පන්තිවලදී හරි සර්ලා ටීචර්ස්ලා උගන්වනකොට මෙන්න මේ වගේ දෙයක් කරනවා. ඔයාලත් දැකලා තියෙනවද? පුතා මෙතන f සමානයි මේ සමීකරණයේ m නියතයි කියලා දීලා තියෙන හින්දා අපිට f සමානුපාතිකයි a කියලා ලියන්න පුළුවන්. ඒ මොකක්ද બોලේ ඒ කරේ? එහෙම නියතයක් තිබ්බ පළියට සමානුපාතිකයි කියලා දාන්න පුළුවන්ද? ඔයාටත් අන්න ඒ වගේ ප්‍රශ්නයක් තියෙනම් මේ වීඩියෝ එක තමයි ඔයා බලන්න ඕන වීඩියෝ එක. ඉතින් වැඩි කතාවක් නැහැනේ. සමානුපාතික ගැන හැමදේම දැනගන්න අද මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න කියලා ඔයගොල්ලෝ හැමෝටම ආරාධනා කරනවා. ආයිබෝන් KKDP online YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමදෙනාම අදත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද දවසේදී අපි කතා කරන්න යන්නේ මෙන්න මේ කියන සමානුපාත ගැන. සමානුපාත. ඉතින් මේ වචනය දැක්ක ගමන්ම ඔයාට තේරෙනවා මේ සමානුපාත කියන වචනය හැදිලා තියෙන්නේ සම ධන අනුපාත කියලා වචන දෙකක් එකට සංදි වෙලා කියලා ඔයාට තේරෙනවා ඇති. සම ධන අනුපාත. ඒ කියන්නේ මේකේ අදහස සමාන වූ අනුපාත කියලා වගේ අදහසක් ඔයාට එන්න ඕන. හරි. අපි දැන් මේ සමානුපාත කියන්නේ මොකක්ද කියන එක උදාහරණයක් ඇසුරෙන්ම විමසලා බලමු. හරි. ඔන්න මම දැන් මේ ටික මකලා පොඩි උදාහරණයකට එනවා. මම මේකත් මගන්න. හරි. පොඩි උදාහරණයකට එනවා. දැන් උදාහරණයක් විදියට මම සමීකරණයක් ලියනවා y සමානයි kx කියලා. y සමානයි kx. හරි. මම දැන් නිකන් මේ සමීකරණයක් ලිව්වා. මේ සමීකරණයේ මේ y සහ x තියෙනව නේද? මේ y සහ x කියන දෙන්න මම සලකනවා විචල්යන් විදියට. එහෙම නැත්නම් අපි කියන්නේ ඉංග්‍රීසියෙන් variables කියලා. අන්න variables විදියට මම සලකනවා. ඒ කිව්වේ අවස්ථා කීපයක් සැලකුවොත් ඒ එක් අවස්ථාවලදී y සහ x ට එන්නේ එක එක අගයන්. y සහ x ට එන්නේ එක එක අගයන් කියන එක තමයි විචල්යන් කියන එකෙන් අදහස් කරන්නේ. හරි. ඊළඟට මේ k තියෙනව නේද? k කියන්නේ මම කියනවා නියතයක් කියලා. k කියන්නේ නියතයක් විදිහට මම සලකනවා. k කියන්නේ නියතයක්. අපි කියන්නේ constant කියලා. ඒ කියන්නේ අවස්ථා කිහිපයක් සැලකුවොත් ඒ සෑම අවස්ථාවකදීම k ට එන්නේ එකම අගයක්. යම් නියත අගයක් තමයි k ට එන්නේ. හරි. ඒ ටික දැන් තේරෙනවනේ. ඔන්න x සහ y කියන්නේ විචල්යන් බව කිව්වා. ඒත් එක්කම k කියන්නේ නියතයක් බව කිව්වා. හරි. ඔන්න මම දැන් පළවෙනි අවස්ථාවට එන්න යන්නේ. මම කියවනේ අවස්ථා කිහිපයක් සලකනවා කියලා. ඔන්න මම පළවෙනි අවස්ථාවට එන්න යන්නේ. ඔන්න පළවෙනි අවස්ථාව විදියට මං y ට දානවා 20. y ට ආදේශ කරනවා 20. හරි. y ට 20 ආදේශ කරාම මං k වෙනුවට ආදේශ කරනවා 2. එතකොට පළවෙනි අවස්ථාවේදී k ට 2 ආදේශ කරා නම් මේ 1 2 3 කියලා අවස්ථා දැන් කීපයක් යනවා. ඒ සෑම අවස්ථාවකදීම මම k ට ආදේශ කරන්න ඕන 2. මොකද k කියන්නේ නියතයක් බව මම මුලින් ඔයාලට කිව්වා. එතකොට k කවදාකවත් වෙනස් වෙන්න බෑ කියන එක තමයි ඒ කියන්නේ. හරි. එතකොට මට ලියන්න පුළුවන් 20 කියන්නේ දෙවාරයක් කීයද? දෙවාරයක් 10. එතකොට ඔයාලට තේරෙනවා ඇති x වෙනුවට 10 තමයි මෙතෙන්දි යෙදිලා තියෙන්නේ. එතකොට 20 කියලා කියන්නේ y වලට තියෙන අගය. එතකොට k කියන්නේ 2, x වෙනුවට මෙතෙන්දි ඇවිල්ලා තියෙන්නේ 10. මොකද 20 කියන්නේ දෙවාරයක් 10 හින්දා. හරි. ඒක තේරෙනවනේ. ඔන්න මම දැන් දෙවෙනි අවස්ථාවට යනවා. දෙක අවස්ථාව විදියට මම මොකද්ද කරන්නේ? මෙන්න මේ පළවෙනි අවස්ථාවේ තිබ්බ y වලාගේ තියෙනව නේද? ඒ කියන්නේ 20 තියෙනව නේද? අන්නේ 20 මම මොකද්ද කරන්නේ? දෙකෙන් ಗುಣ කරනවා. 20 දෙකෙන් ಗುಣ කරනවා. 20 දෙකෙන් ಗುಣ කරාම කීයද? 40යිනේ. ඒතර දෙක අවස්ථාවේදී y වලට ආපු ගේ තමයි ඔන්න 40. ඊළඟට 40 සමානයි කියලා මට ලියන්න පුළුවන් මේ k වලාගෙන මෙතෙන්ට එන්නේ. k වලාගේ වෙනස් වෙන්නේ නැහැ කියලා මම කිව්වා. ඒතර k වලට පළවෙනි අවස්ථාවේ 2 ගත්තා නම් දෙවෙනි අවස්ථාවේදීත් මම ගන්නෙ 2. මොකද k කියන්නේ නියතයක් බව කිව්වා. හරි. එතකොට මට ලියන්න පුළුවන් 40 කියන්නේ දෙවාරයක් කීයද? දෙවාරයක් 20 බව ඕන කෙනෙක්ට තේරෙනවා. 40 කියන්නේ දෙවාරයක් 20. එතකොට ඔයාලට තේරෙනවා ඇති මෙන්න මේ 20 දෙකෙන් වැඩි කරලා තමයි මෙතෙන්ට 40 ආවේ. එතකොට ඔයා පොඩ්ඩක් හිමීට මෙන්න මේ 10 දිහා බලන්නකෝ. මේ 10ටත් මොකද වෙලා තියෙන්නේ? 10ත් දෙකෙන් වැඩි වෙලා නේද? මෙන්න මෙතන මේ තියෙන 20 ඇවිල්ලා තියෙන්නේ. මේ 20 ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ කියන 10 දෙකෙන් වැඩි වෙලා බව ඔයාට තේරෙන්න ඕන. හරි. ඔන්න දැන් මේක තව අවස්ථාවක් සලකලා මම ඔයාලට කියලා දෙන්නම්. ඔන්න තුන්වෙනි අවස්ථාවට යනවා. එතකොට ඔයාලට මේක හොඳටම තේරෙයි. තුන්වෙනි අවස්ථාව විදියට මම මෙන්න මේ 20 තියෙනව නේද? මෙන්න මේ පළවෙනි සමීකරණේ තිබ්බ 20 මං කීයෙන්ද වැඩි කරන්නේ?
3න් වැඩි කරනවා. පළවෙනි අවස්ථාවේ තිබ්බ 20 3න් වැඩි කරනවා. ඒතර 20 3න් වැඩි කරාම ඔයාලා දන්නවා 60. තුන්වෙනි අවස්ථාවේදී එතකොට y වලට ආපු වගේ තමයි 60. ඒතර මට 60 සමානයි කියලා ලියන්න පුළුවන්. මේ k වලට එනාගේ වෙනස් වෙන්නේ නැහනේ. දෙවාරයක් කීයද? 60 කියන්නේ දෙවාරයක් 30. අන්න. දැන් එතකොට ඔයා බලන්න මේ 20 3න් වැඩි වෙලා තමයි මෙතෙන්ට 60 ආවේ. ඒත් එක්කම බලන්නකො මේ 10ට වෙලා තියෙන වැඩි. මෙන්න මේ 10ත් කීයෙන් වැඩි වෙලාද? 10ත් 3න් වැඩි වෙලා තමයි මෙන්න මෙතන මේ 30 ඇවිල්ලා තියෙන්නේ. 10ත් 3න් වැඩි වෙලා තමයි මෙන්න මේ 30 ඇවිල්ලා තියෙන්නේ. එතකොට 20 3න් ගුණ වෙලා තමයි 60 ආවේ. එතකොට 10ත් 3න් ගුණ වෙලා තමයි මේ 30 ඇවිල්ලා තියෙන්නේ. එතකොට දැන් මේ උදාහරණ දෙකක් කරානේ මම දැන්. මෙතන 2න් ගුණ කරා, ඒත් එක 3න් ගුණ කරා. දැන් මේ උදාහරණ දෙක දිහා බැලුවට පස්සේ ඔයාලට පොඩි නිකන් අමුතු ලක්ෂණයක් පේනවද? මේකයි ලක්ෂණය. දැන් මේ සමීකරණයේ මෙන්න මේ එක පදයක්, ඒ කියන්නේ එක විචල්‍යයක් යම් අගයකින්, යම් අගයක් කිව්ව ඇත්තටම යම් අනුපාතයක්. ඔයා දන්නවා දැන් අගයක් කියන්නේ දෙක කියන්නේ දෙකයට එකක් නේ තියෙන්නේ. ඒතකොට දෙක වේදීම එකක් කියන්නේ අනුපාතයක්නේ. මේ සමීකරණේ යම් විචල්‍යයක් යම් අනුපාතයකින් ගුණ කරාම මේ අනිත් විචල්‍ය තියෙනව නේද? ඒ විචල්‍යත් එම අනුපාතයෙන්ම ගුණ වෙනවා කියලා තේරෙනවද? දැන් මේක දෙකෙන් ගුණ කරා මෙන්න બોලේ මේ 10ත් කීයෙන්ද ගුණ වෙලා තියෙන්නේ? දෙකෙන්මයි. යම් අනුපාතයකින් ගුණ කරා මේ අනිත් එකත් ඒ අනුපාතයෙන්ම ගුණ වෙලා. ඊළඟට මෙන්න මේ 20 තියෙනව නේද? 20 3ෙන් ගුණ කරලා මෙතනට 60 ආවා. මෙන්න બોලේ මේ 10ත් 3ෙන් ගුණ වෙලා මෙතනට 30 ආවා. එතකොට තේරෙනවා මේ සමීකරණයේ එක්පස තියෙන විචල්‍යයක් යම් අනුපාතයකින් ගුණ කරාම අනිත් පැත්තේ තියෙන විචල්‍යත් එම අනුපාතයෙන්ම මොකද වෙන්නේ? ගුණ වෙනවා කියලා ඔයාට තේරෙන්න ඕන. හරි. ඔන්න ඔක වැදගත් ලක්ෂණයක්. හරි. අපි දැන් ඊළඟට මේ බෙදලා බලමු මොකද්ද වෙන්නේ කියලා. දැන් ගුණ කරලානේ බැලුවේ. හරි. ඔන්න මම දැන් හතරවෙනි අවස්ථාවට යනවා. ඒක උඩින්ම ලියන්නම්කෝ. ඔන්න හතරවෙනි අවස්ථාවට ගිහිල්ලා මම දැන් බෙදන්න යන්නේ. මම දැන් 20 නිකන් දෙකෙන් බෙදලා බලන්න මොකද්ද වෙන්නේ කියලා. 20 බෙදීම 2. හරි. ඒතර 20 දෙකෙන් බෙදුවම උත්තරේ කීයද? 10යි. ඒතර 10 සමාන වෙන්නේ මං කිව්ව k වලගේ වෙනස් වෙන්නේ නැහැ. k කියන්නේ දෙකමයි. දෙවාරයක් කීයද? 10 කියන්නේ දෙවාරයක් 5. එතකොට ඔයාලා බලන්න මෙන්න මේ 20 කියන එක දෙකෙන් බෙදලා තමයි මෙතෙන්ට 10ක් ආවේ. මෙන්න બોලේ මේ 10ත් දෙකෙන් බෙදිලා තමයි මෙතෙන්ට මේ කියන 5 ඇවිල්ලා තියෙන්නේ. මේ 5 ඇවිල්ලා තියෙන්නේ මේ 10 දෙකෙන් බෙදිලා බව ඔයාලට තේරෙන්න ඕන. එතකොට මේ සමීකරණයේ මෙන්න මේ එක් විචල්‍යයක් දෙකෙන් බෙදුවට පස්සේ, ඒ කියන්නේ එක් විචල්‍යයක් යම් අනුපාතයකින් බෙදුවට පස්සේ මොකද වෙලා තියෙන්නේ? අනිත් විචල්‍යයත් එම අනුපාතයෙන්ම බෙදිලා තියෙනවා කියලා ඔයාට තේරෙන්න ඕන. ඒතොර අන්න පොඩි ලස්සන ලක්ෂණ දෙකක්ම අපි හොයාගත්තා. මොකද ලස්සන ලක්ෂණ දෙක? දැන් මේ මෙතන මේ y සමානයි kx ආකාරයේ සමීකරණයක k නියතයක් වුණොත් මොකද්ද වෙන්නේ? මෙන්න මේ y වල අගය යම් අනුපාතයකින් ගුණ කරොත් x වල අගයත් එම අනුපාතයෙන්ම ගුණ වෙනවා. ඒත් එක්කම y වල අගය යම් අනුපාතයකින් බෙදුවොත් x වල අගයත් එම අනුපාතයෙන්ම බෙදෙන බව ඔයාට පේනවා ඇති. දැන් මේ කර උදාහරණයෙන් ඒක පේන්න ඕන. එතකොට මම දැන් අතෙන්දි කිව්වා පොඩි කොන්දේසියක්. දැන් අර ලක්ෂණ දෙක ඉටු වෙන්න පොඩි කොන්දේසියක් තෘප්ත කරන්න ඕනේ. ඒ කියන්නේ කොන්දේසිය සපිරුණොත් විතරයි අර කියන ලක්ෂණ දෙක සිදු වෙන්නේ. මොකද්ද කොන්දේසිය? මෙන්න මේ k කියන එක්කෙන නියත වෙන්න ඕන. k අනිවාර්යෙන් නියත වෙන්න ඕන. දැන් k නියතුන් නැති වුණොත් මොකද්ද වෙන්නේ? අපි පොඩ්ඩක් ඒක ලියලා බලමු. දැන් කලින් වගේ මම ලියනවා 20 සමානයි දෙවාරයක් 10යි. හරි. ඊට පස්සේ මම දැන් මේක නිකන් දෙකෙන් ගුණ කරනවා. හරි. දැන් මේකේ k නියත නැහැ. හරි. මෙතනටනේ k එන්නේ. මේ තියෙන්නේ k එන ස්ථානයේනේ. k එන ස්ථානේ k නියත නැහැ කියලා මම දැන් සලකන්නේ. හරි. එතකොට මේක දෙකෙන් ගුණ කරාම 40යි මෙතෙන්ට. ඒතර මම k නියත නැති හින්දා මෙතෙන්ට දානවා k වෙනුවට දැන් 5 වගේ දානවා. මට ඕන එකක් දාන්න පුළුවන්. දැන් k නිකන් වේරියබල් එකක් වගේ. ඒ කියන්නේ විචල්‍යයක් වගේ තමයි හැසිරෙන්නේ. ඊටසේ 5 වාරයක් කියන්නේ 40 5 වාරක් 8යි. දැන් ඔයා දැක්කද මෙතන දෙකෙන් ගුණ වෙලා 40 ආවා. නමුත් මෙන්න මෙතන ඒ දෙකෙන් නෙවෙයිනේ ගුණ වෙන්නේ. යම් අනුපාතයකින් ගුණ වෙනවා. ඒක ඇත්ත. හැබැයි මෙතන ගුණ වෙච්ච දෙකෙන්ම නෙවෙයි මෙතනත් ගුණ වෙන්නේ. ඒ කියන්නේ සමානුපාතයකින් ගුණ වෙන්නේ නැහැ කියලා ඔයාලට පේන්න ඕන. අන්න ඒකයි මම කිව්වේ කොන්දේසියක් දාලා y සමානයි kx ආකාර සමීකරණයක k නියතයක් වෙන්න ඕන කියලා මෙන්න මේ කතාව වෙන්න. එතකොට අපි මෙන්න මේ වගේ සම්බන්ධයකට, ඒ කියන්නේ එක් රාශියක් යම් අනුපාතයකින් වැඩි වෙනවා නම් හරි අඩු වෙනවා නම් හරි, ඒ කියන්නේ අඩු වෙනවා නම් කියන්නේ බෙදෙනවා නම් හරි
අනිත් රාශියත් ඒ අනුපාතයෙන්ම වැඩි වෙනවා නම් හරි අඩු වෙනවා නම් අන්න ඒ වගේ සම්බන්ධයකට අපි කියනවා අනුලෝම සමානුපාතික සම්බන්ධයක්. එතකොට මේ අපි ඒක නිරූපණය කරන්නේ මෙන්න මේ සමානුපාතික ලකුණේ. ඔන්න ඔය සමානුපාතික ලකුණ. හරියට නිකන් ඇල්ෆා ලකුණ වගේනේ. එතකොට අපිට මේක ලියන්න පුළුවන් y = kx කියන සමීකරණේ අපි අර කොන්දේසිය ලියලා තමයි මේක ලියන්නේ. මොකද්ද කොන්දේසිය? k නියතයි කියලා අපි සලකනවා. ඒ කියන්නේ k නියත නම් විතරයි මේක වෙන්නේ. k නියත බැවින් කියලා අපිට ලියන්න පුළුවන් මොකද්ද? y සමානුපාතිකයි x. අන්න එතකොට මේකේ අදහස තමයි y යම් අනුපාතයකින් වැඩි වෙනවා නම් හෝ අඩු වෙනවා නම් x තුත් එම අනුපාතයෙන්ම වැඩි වෙනවා හෝ අඩු වෙනවා කියන කාරණේ තමයි මේකෙන් අදහස් කරන්නේ. නැත්නම් මේ 아무තු දෙයක් නෙමෙයි මේ තියෙන්නේ. ඒ කියන්නේ සමානුපාතිකයි. එකක් වැඩි වෙනවා අනිත් එක ඒ අනුපාතයෙන්ම වැඩි වෙනවා. එකක් අඩු වුණොත් ඒ කියන්නේ බෙදුනොත් අනිත් එකත් එම අනුපාතයෙන්ම බෙදෙනවා කියන එක තමයි මෙතෙන්දි මේ කියලා තියෙන්නේ. හරි. මේකේ මේ අනුලෝමයි කියලා කියන්නේ එක රාශියකට වෙන දේ තමයි අනිත් රාශියටත් වෙන්නේ කියන අදහස. එක රාශියකට යම් දෙයක් වුණොත් ඒකම තමයි අනිත් රාශියටත් වෙන්නේ. එතකොට අපි හිතමු දැන් මේ y යම් අනුපාතයකින් ಗುಣ වුණා. එතකොට x තුත් එම අනුපාතයෙන්ම ಗುಣ වෙනවා. අන්න ಗುಣ වෙනවා තමයි වෙන්නේ. නැතුව x එම අනුපාතයෙන් බෙදෙන්නේ නැහැ. y ಗುಣ වුණා නම් x තුත් ಗುಣ වෙනවා. එතකොට අපි හිතමු y යම් අනුපාතයකින් බෙදුණා. බෙදුනම අඩු වෙනවනේ y යගේ. එතකොට x තුත් මොකද්ද වෙන්නේ? එම අනුපාතයෙන්ම තමයි බෙදෙන්නේ. එම අනුපාතයෙන්ම බෙදෙනවා. දැන් y ට උන දේ x ටත් වෙනවා කියන අදහස තමයි මේ අනුලෝම සමානුපාතික සම්බන්ධයක් කියන එකෙන් අදහස් කරන්නේ. හරි ඊළඟට අපි කතා කරන්නේ ප්‍රතිලෝම සමානුපාත. දැන් ඔයාලට තේරෙනවා ඇති ප්‍රතිලෝම සමානුපාත කියන්නේ මොකක්ද කියලා. අපි ඒකට ගිහිල්ලා බලමු මොකක්ද මේ ප්‍රතිලෝම සමානුපාතිකය කියලා කියන්නේ කියලා. හරි. එතකොට දැන් අපි කතා කරමු ප්‍රතිලෝම සමානුපාත ගැන. ඔන්න දැන් මේ ප්‍රතිලෝම සමානුපාත කියන එක තේරුම් කරන්න මම භාවිත කරන සමීකරණය තමයි y = k බෙදීම x කියන සමීකරණය. y = k බෙදීම x. හරි. දැන් කලින් වගේම මෙන්න මෙතන x සහ y කියලා කියන්නේ විචල්‍යයන්. x සහ y කියන්නේ විචල්‍යයන්. ඒ වගේම k කියන්නේ යම් නියත අගයක්. k කියන්නේ නියත අගයක්. මම දැන් ඒක ලියන්න යන්නේ නැහැ මෙතන. මොකද කලින් තුත් ලිව්වනේ. හරි. ඔන්න අපි දැන් අවස්ථා කිහිපයක් සලකලා මේ ප්‍රතිලෝම සමානුපාත කියන එක තේරුම් ගමු. ඔන්න මම කලින් වගේම පළවෙනි අවස්ථාවට යනවා. පළවෙනි අවස්ථාව විදියට මම මෙන්න මේ y වලට ආදේශ කරනවා 2. y වලට ආදේශ කරනවා 2. ඊළඟට මට 2 සමානයි කියලා ලියන්න පුළුවන්. මෙන්න මේ k වෙනුවට මම දැන් අවස්ථා කිහිපයක් ලියනවා. k වෙනුවට හැම අවස්ථාවකදීම ආදේශ කරන්නේ 20. k වෙනුවට දැන් ආදේශ කරන්නේ 20. ඒතකොට නියත යාගය තමයි 20. ඔන්න මට ලියන්න පුළුවන් 2 සමානයි 20 බෙදීම 10. 2 සමානයි 20 බෙදීම 10යිනේ. 20 බෙදීම 10 නේ දෙකේ ඉන්නේ. එතකොට ඔයාලට තේරෙනවා ඇති මේ අවස්ථාවේදී x වෙනුවට ඇවිල්ලා තියෙන්නේ 10. x වෙනුවට ඇවිල්ලා තියෙන්නේ 10. එතකොට y වෙනුවට 2 ආදේශ කරගත්තා. එතකොට k කියන්නේ නියතය, k වල නියතයගේ 20යි. ඒත් එක්කම x වෙනුවට ආවා 10. අන්න. ඔන්න මම ඊළඟට යනවා දෙවෙනි අවස්ථාවට. මම හිතන්නේ මේක වලට අවස්ථා දෙකකින් වගේ පැහැදිලි කරාම තේරෙයි. මොකද කලින් තුත් කරන්නේ ගොඩක්. හරි. ඊළඟට අපි දැන් දෙවෙනි අවස්ථාව විදියට මම මොකද්ද කරන්නේ? මෙන්න මේ පළවෙනි අවස්ථාවේ y වල අගය. ඒ කියන්නේ 2 තියෙනව නේද? අන්නේ 2 දෙකෙන් වැඩි කරනවා. 2 කියන එක කියන දෙකෙන් වැඩි කරනවා. ඕන අගයකින් වැඩි කරන්න පුළුවන්. දැන් සරලව මම දෙකෙන් වැඩි කරා. එතකොට 2 දෙකෙන් වැඩි කරාම කීයද? 4යිනේ. 2 දෙකෙන් වැඩි කරාම 4යි. මට 4 සමානයි කියලා ලියන්න පුළුවන්. මේ මෙතෙන්ට එන්නේ k වල අගයනේ. k වල අගය 20යි. මොකද k කියන්නේ 20යි කියලා මම කිව්වා නියතයේ අගය. ඊළඟට ඔයාලට තේරෙනවා ඇති 4 කියන්නේ 20 පහෙන් බෙදුවම වෙන අගය. එතකොට දෙවෙනි අවස්ථාවේදී x වෙනුවට ආවේ 5. දෙවෙනි අවස්ථාවේදී x වෙනුවට ආවේ 5. හරි. දැන් ඔයා පොඩ්ඩක් මෙන්න මේ පළවෙනි අවස්ථාවේ x වලට ආපු අගයයි දෙවෙනි අවස්ථාවේ x වලට ආපු අගය දිහා බලන්නකෝ. මෙන්න මේ අගයන් දෙක. එතකොට තේරෙනවා ඇති පළවෙනි අවස්ථාවේ තිබ්බ x වල අගය දෙකෙන් බෙදිලා තමයි දෙවෙනි අවස්ථාවේදී x වලට අගය ඇවිල්ලා තියෙන්නේ. අන්න එතකොට ඔයාලට තේරෙනවා ඇති මම පළවෙනි අවස්ථාවේ y වල අගය දෙකෙන් ගුණ කරාට පස්සේ පළවෙනි අවස්ථාවේ තිබ්බ x වල අගය දෙකෙන් බෙදිලා තමයි දෙවෙනි අවස්ථාවට ඇවිල්ලා තියෙන්නේ. අන්න දැක්කද? අර කලින් අවස්ථාවේදී උනේ යම් අනුපාතයෙන් ගුණ කරාට පස්සේ අනිත් එකත් යම් විචල්‍යයක් යම් අනුපාතයකින් ගුණ කරාට පස්සේ අනිත් විචල්‍යයත් එම අනුපාතයෙන්ම ගුණ වුණා. නමුත් මෙතෙන්දී වෙන්නේ යම් විචල්‍යයක් යම් අනුපාතයකින් ගුණ කරාට පස්සේ අනිත් විචල්‍ය එම අනුපාතයෙන්ම බෙදෙනවා. එතන කලින් උනේ එකේ ප්‍රතිලෝම දේ තමයි මෙතෙන්දී සිදු වෙන්නේ. අන්න ඒකයි මේකට කියන්නේ අපි ප්‍රතිලෝම සමානුපාත කියලා. හරි මම හිතන්නේ දැන් ඔයාලට මේක තේරෙනවා ඇති. තව උදාහරණ ගත්තත් මේකම තමයිනේ. නිකන් වීඩියෝ එක දිග වැඩි වෙන එක නෙවෙන්නේ. හරි.
ඔනවන්ද මේකත් කලින් වගේ ලියන්න පුළුවන් මට y = kx ආකාරයේ සමීකරණයක y = kx ආකාරයේ සමීකරණයක k කියන එක්කෙනා නියතයක් නම් k කියන එක්කෙනා නියතයක් නම් k කියන එක්කෙනා නියත නම් මට ලියන්න පුළුවන් y සමානුපාතිකයි 1 යට x y සමානුපාතිකයි 1 යට x. මෙතන මේ 1 යට x කියලා කියන්නේ ප්‍රතිලෝම සමානුපාතයක් කියන අදහස. අර දැන් කලින් y සමානුපාතික x කියනකොට ඒක අනුලෝම සමානුපාතයක්. මෙතන 1 යට x කියලා දැම්මට පස්සේ කියන්නේ ප්‍රතිලෝම සමානුපාතයක්. ඒ කියන්නේ y යම් අනුපාතයකින් වැඩි වුණා නම් x එම අනුපාතයෙන් බෙදෙනවා අඩු වෙනවා කියන අදහස තමයි මෙතෙන්දි මේ නිරූපණය කරලා තියෙන්නේ. නැතුව මේ 아무තු දෙයක් නෙවෙයි. හරි. මම හිතන්නේ අද ඔයාලට මේ වීඩියෝ එකෙන් ගොඩක් ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති මොකක්ද මේ සමානුපාතිකත්වය සහ නියතයක් අතර තියෙන සම්බන්ධතාවය කියලා. මොකද මම දැකලා තියෙනවා ගොඩක් කට්ටිය මේක නිකන් තාර්කිකව නෙවෙයි මේක කරන්නේ මේක කටපාඩමින් නියතයක් තිබ්බොත් අපිට සමානුපාතික ලකුණක් දාන්න පුළුවන්. සමානුපාතික ලකුණක් තිබ්බොත් ඒ වෙනුවට නියතයක් දාලා සමාන දාන්න පුළුවන්. අන්න ඔය වගේ නිකන් අර කටපාඩමින් මේක මතක තියාගන්නවා. ඉතින් කටපාඩමින් මතක තියාගන්නවට වඩා මේක කොහොමද වෙන්නේ? මේක ඇතුළේ තියෙන ක්‍රියාකාරීත්වය මොන වගේද කියලා මතක තියාගන්න එක ඔයාලට ගොඩක් වටිනවා. ඉතින් මම හිතනවා ඔයාලා අන්න ඒ දේ ඉගෙන ගන්න ඇති කියලා මේ වීඩියෝ එකෙන්. හරි එහෙනම් යන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒත් එක්කම ඔයාලගේ මේ ගැන නොදන්න යාළුවන්ටත් මේ වීඩියෝ එක පේන්න ෂෙයා කරන්න කියලා මතක් කරනවා. මොකද එයාටත් මේ වීඩියෝ එකේ තියෙන කරුණු ගොඩක් වැදගත් වේවි. එහෙනම් ඉතින් තවත් වීඩියෝ එකකින් ඔයාලව හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා මේ KKDP online.